මෙයාලව දාලා යන්නේ කොහොමද? ඒකට තමයි පෝසිංක් තියෙන්නේ. ඔයාගේ ළඟම තියෙන හොඳම පෙට් බෝඩින් හවුස් එක ඔයාට මේ ඇප් එකෙන් හොයාගන්න පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔයාට පුළුවන් එයාලට සලකන්න ඕනේ කොහොමද, එයාලට කන්න බොන්න දෙන්න ඕනේ මොනවද වගේ දේවල් මේ ඇප් එක through ඒ බෝඩින් හවුස් එක දැනුවත් කරන්න. ඒ වගේම ඔයාගේ සුරතලාගේ ඔයාට මොනවම හරි වෙනස්කමක්, අසාමාන්‍ය හැසිරීමක් පෙනුනොත් ඔයාට පුළුවන් මේ ඇප් එකේ තියෙන AI chatbot එකත් එක්ක chat කරලා ඒකට විසඳුමක් හොයාගන්න. මේ ඇප් එකෙන් ඔයාට ලැබෙන තවත් දෙයක් තමයි ඔයාට පුළුවන්කම තියෙනවා ඕනෑම වෙලාවක ඕපන් කරලා තියෙන ඔයාට ළඟම පෙට් හොස්පිටල් එක හොයාගන්න. ඒ විතරක් නෙමෙයි, ඩොක්ටර් කෙනෙක්ව හම්බෙන්න යන්නත් ඔයාට පුළුවන් වෙලාවක වෙලාවක් වෙන් කරගන්න පුළුවන්. එතනට යන්න කලින් ඔයාගේ පෙට්ගේ ලෙඩේ හා සම්බන්ධ ෆොටෝස්, වීඩියෝස් මොනවා හරි තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ දේවල් අප්ලෝඩ් කරලා ඩොක්ටර්ව කලින්ම දැනුවත් කරන්න. තමන්ගේ සුරතලාට පණටත් වැඩිය ආදරය කරන ඔයාට මේ පෝසිංක් ඇප් එක වටින්නේ නෑ කියලා තවත් හිතනවද? නැහැ. මේ පෝසිංක් ඇප් එක කියන්නේ ඔයාට වටිනම ඇප් එකක්. ඉතින් හිත හිත ඉන්නේ නැතුව අදම ඩවුන්ලෝඩ් කරගන්න.